ආයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම දිල්ලි බ්ලොග්ස් අපේ YouTube channel එකට. ඉතින් අද අපි ඔයගොල්ලන්ට සෑහෙන වැදගත් දෙයක් කතා කරන්න කියලා හදන්නේ. ප්‍රොඩක්ට් රිසර්ච් වලට අදාළව සහ ඔයගොල්ලන්ගේ සාමාන්‍ය ට්‍රෙන්ඩ් එක අඳුරා ගැනීමේ තවත් එක ක්‍රමයක් කියලා දෙන්න හදන්නේ මේ Pinterest එක හරහා. ඉතින් මේක ගොඩක් වෙලාවට හොඳයි eBay selling කරන කට්ටියට. එහෙම නැත්නම් Amazon හරි Depop හරි ඕන එකක්. හරි ඔයගොල්ලන්ට ඕනම ක්‍රමයකට selling කරනවා නම් ඔයාලට පුළුවන් මේ Pinterest එකෙන් ඔයාලා ටාගට් කරන US වලට හොඳ කීවර්ඩ් හොයාගන්න, කීවර්ඩ් ඇනලයිසින් එක බලාගන්න. සාමාන්‍යයෙන් ඇත්තටම Google trending එක වගේ ඔයාලට පුළුවන් මේක යූස් කරන්න ඕන විදියකට. ඉතින් ඒ වගේම ඇනලයිස් එකත් එක්ක ඉතින් අපි බලමු කොහොමද අද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් අද දවසේ මම ඔයගොල්ලෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ඇනලයිසින් ගැන. හරි. මොකක්ද මේ ඇනලයිසින්? මම දැන් ඔයගොල්ලන්ට කලින් කිව්වා මේ වැඩේ කරගන්න නම් ඔය Pinterest account එකක් හදාගන්න ඕන US country එක යටතේ කියලා. හරිද? US country එකට විතරයි මේ ඇනලයිස් එක පෙන්වන්නේ. US, UK, Canada මේ countries තුනට විතරයි මේ ඇනලයිස් එක පෙන්වන්නේ Pinterest එකේ. හරි. අපි එහෙනම් ගිහිල්ලා බලමු මොකක්ද මේ ඇනලයිස් එක කියලා. දැන් ඔයාලට පේනවාද මෙතන මගේ Pinterest account එකේ තියෙනවා මෙන්න මෙතන analytics කියලා එකක්. මෙන්න මේ analytics එක උඩ ක්ලික් කරනවා මම. ක්ලික් කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා trends කියලා. මෙන්න මේ trends කියන ටැබ් එකට අපි යන්න ඕනේ. දැන් ඔයාලට පේනද මෙන්න මේ trends කියන ටැබ් එකේ ඕපන් වෙලා තියෙන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනද මෙන්න මෙතන trends කියන ටැබ් එකේ මෙතන select වෙලා තියෙනවා US කියලා. ඒ කියන්නේ US වලට විතරයි මේක පෙන්වන්නේ. ශ්‍රී ලංකා accounts වලට මේක බලන්න බෑ. ඔයා ගන්න ඕනේ මෙතන US, මෙතන US, UK, Canada. මේ countries තුනට අදාළව trend එක විතරයි මෙතන බලා ගන්න. ඉතින් ඔයාලට ඕනේ මේක වෙනස් කරලා ඕන එකක් බලා ගන්න පුළුවන් මේ. UK නම් මෙහෙමයි, කැනඩා නම් මෙහෙමයි. හරි. දැන් ඔන්න මම මෙතන දාන්න US ම. හරි. ඔන්න දැන් ඔයාලට පේනද 148ක ඉන්ක්‍රීස් කියලා තියෙනවා මේ. දැන් ඔයාලට පේන මෙතන 148 increasing searches for graduate and barbecue party ideas. හරිද? graduation barbecue party ideas. මේක මෙන්න මෙච්චර ප්‍රමාණයක් සර්ච් කරනවා කියලා දෙනවා recently. අය බලමු මේ keyword එකට අදාළව කොහොමද මෙතන expose this trend. මෙන්න මේක ඊට පස්සේ අපිට ඒක බලා ගන්න පුළුවන්. මම මෙතන යන්නම්. දැන් ඔයාලට පේනවා මෙතන මේ trend එක හැදලා තියෙන්නේ කොහොමද කියලා මේ analyze එකත් එක්ක ගිහලා සාමාන්‍ය මේක මේ කාලෙදි බොහොම අඩු වෙලා දැන් ඔන්න 2022 ජනවාරි 14 ඉඳන් පොඩ මෙහෙම අප් වෙලා දැන් ඔන්න බලන්න අප්‍රේල් 29 2022 මැයි 20 වෙනකම් ඇහිලා දැන් ඔන්න ආයේ මේකේ ට්‍රෙන්ඩ් එක බහිනවා. දැන් ඔයාලට මොකද්ද මේක හිතෙන්නේ? ඔයා දන්නවා දැන් මේකේ ට්‍රෙන්ඩ් එක බහින හින්දා ඉස්සරහට මේක සාමාන්‍යයෙන් වැඩිපුර සෙල් වෙන එකක් නැහැ කියලා. ඒ වුණාට ඒකෙන් අතාරින්න යන්න මෙපා පොඩ්ඩක් මේවත් බලන්න මේ සයිඩ් එකෙන් බලන්න පුළුවන් ඇනලිටික් එකක් තියෙනවා. හරිද? ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් මේකේ ට්‍රෙන්ඩ් එක අඩු වෙන හැටි. ඉතින් ඔයාලට කලින් මේ වගේ ට්‍රෙන්ඩින් බලන්න පුළුවන් කීවර්ඩ් එකක් තියෙනවා නම් ඒ ට්‍රෙන්ඩ් එක දැන් අප් වෙනවා නම් අප් වෙන ලයින් එක නම් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ කීවර්ඩ් එකට සමානව keyword ටිකක් අරගෙන AliExpress එකේ search කරන්න. හරි. අපි බලමු මේකේ මොකද්ද මේ up වෙන trending යන keyword තියෙන්නේ කියලා. මම ආයෙන්නම් මෙන්න මෙතන trend එකට. දැන් ඔයාලට පේනවා ඇති සාමාන්‍ය දැන් ඔන්න මෙතන අපන් ආපු trend කියන page එකට තමයි ආවේ. දැන් අපි පොඩ්ඩක් පල්ලයට ගිහින් බලමු. දැන් ඔන්න තියෙනවා searching trend on Pinterest this week. මේ week එකේදී trending යන method ටික තමයි මේ තියෙන්නේ. හරි. ඔයාලා බලා ගන්න පුළුවන් එතන මෙන්න මේ විදිහට දාලා තිනවා. තව තියෙනවා ෆැෂන් පැත්තට යන ට්‍රෙන්ඩ් එක බලා ගන්න පුළුවන්. ෆුඩ් ඇන්ඩ් ඩ්‍රින්ක්ස් පැත්තට යන ට්‍රෙන්ඩ් එක බලා ගන්න පුළුවන්. බියුටි පැත්තට යන එක බලා ගන්න පුළුවන්. හෝම් ඩෙකෝර්, හෝම් ඇන්ඩ් ගාඩන් ඒ පැත්තට යන ටික බලා ගන්න පුළුවන්. ට්‍රැවලින් පැත්තට යන ටික බලා ගන්න පුළුවන්. වෙන්න නැහැ. දැන් අපිට වෙන්න නැති වුත් එහෙම මම කරන එකට ටිකත් එක මට ට්‍රෙන්ඩ් එකක් හොයාගන්න බැරිද? හා එහෙම නැත්නම් අපි කරන ට්‍රෙන්ඩ් එක මේකේ නැහැ නේ කියලා. එහෙම නෙමෙයි. ඔයාලට පුළුවන් එක හොයාගන්න. මෙතන උන්න මේ සර්ච් බාර් එකේ ටයිප් කරන සාමාන්‍යයෙන් අපි හිතමුකෝ outdoor කියලා. හරි. මෙතන outdoor kitchen, outdoor living ඕන එකක් තියෙනවා. මම මෙතන ගන්න ළමයි සාමාන්‍යයෙන් අපි අරන් බලමු outdoor living කියන එක. මේ වාට පේන මේ trending analyze එක හොඳටම අප් වෙනවා මේකේ. මම outdoor living කියන එක ගන්නම්. දැන් වාට පේනද මෙතන තියෙනවා සාමාන්‍ය මේ බලන්න මේක down වුණත් දැන් වාට පේන මේක යන්නේ තනිකර up වෙච්ච analyze එකක් යන්නේ. හරි. ඉතින් ඒ හින්දා ඔයා දන්නවා දැන් outdoor living කියන keyword එක
ඔයා දන්නවා දැන් outdoor living කියන keyword එක පොඩ්ඩක් අප් වෙලා යන්න කියලා. ඒකට outdoor living වෙන්න ඕනේ නැහැ. outdoor කියන keyword එකත් trend එක හැදෙනවා කියලා ඔයා දැනගන්න ඕනේ. හරිද? දැන් ඔන්න මෙතන තියෙන outdoor living space තව තියෙන එක එක දේවල් මේ outdoor rooms වගේ දේවල් ගොඩාක් හරියක් තියෙනවා. හරිද? සාමාන්‍යයෙන් අපි බලමු මෙතනින් අරගෙන මෙන්න මේක ගමුකෝ. පළවෙනි පින් එක අරන් බලමු. දැන් ඔයාලට මෙතන තියෙනවා space indoor design rooms areas space design room ideas space covered කියලා. දැන් මම මෙතෙන්දි කරන්නේ අපි යනවා AliExpress එකට. හරි. මේකෙන් බලමු. හරි. දැන් මම මෙතන search කරලා බලමු. දැන් මම මෙතනින් ගන්නම්. ආයි බලමු මෙතන තියෙන මෙන්න මේ keyword වලින් මම ගන්නම් indoor කියන එක. ඔන්න දෙනවා indoor outdoor living කියලා. මෙතන මෙන්න මේක copy කරගමු. copy කරගත්තා. මේක දෙනවා මම AliExpress එකට. දාලා search කරමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි search කරපු item එකේ result එක. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සාමාන්‍යයෙන් හොඳ item set වෙන්න පුළුවන්. හොඳට හොයලා බලන්න මෙන්න මේ වගේ item නම් පොඩ්ඩක් නෙවෙයි හොඳටම හොඳයි. try කරලා බලන්න. සාමාන්‍යයෙන් අපි නිතර දෙවිලි AliExpress එකේ search කරන keyword වලට එන product වලට වඩා වෙනස් විදිහේ product එකක් මෙතනින් එන්න පුළුවන් ඔයා search කරන විදියට. හරි. පොඩ්ඩක් try කරලා බලන්න. මේ සාමාන්‍යයෙන් හොඳ item set වෙන්න පුළුවන්. හරි. try කරලා බලන එක තමයි වඩාත්ම වටින්නේ. හරි. මෙන්න keyword analyze කරන්න පුළුවන් විදිය හොඳ එක ක්‍රමයක්. හරි. ආයෙ බලමු තව ටිකක්. තව ටිකක් බලමු. හොඳයි. දැන් අපි බලමු මෙතනින් keyword එක ගන්න පුළුවන් තවත් ක්‍රමයක් ගැන. දැන් ඔයාලා මෙතන මෙහෙම පල්ලයට ගියාම පේනවා ඇති. තවත් තියෙනවා මෙතන එක එක විදිහේ keyword මේ වෙනුත් අපිට පුළුවන් මේ related trends කියන යටතේ මේ තියෙන analyze කරනොත් අපිට ලොකු වැඩක් කරගන්න පුළුවන්. මෙතනින් මම උදාහරණයක් විදිහට ගන්නම් අපි කම මෙන්න මෙතන පොඩක් මේක අප් වෙලා තියෙන keyword එක ගන්න. මෙන්න මේ keyword එක ගන්න. දැන් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන මේ keyword result එක. මුලින්ම දැන් අපි බැලුවේ outdoor living කියන එක. ඒකට වඩා මෙන්න මේ දාපු result එක ඊට වඩා ගොඩක් අප් වෙලා යන trend එකක් තමයි තියෙන්නේ. ඔයාලට වෙන දෙයක මෙතනින්ම බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මේක Google trending වලට වඩා පොඩ්ඩක් මේ බොහෝ දුරට advance කියලා කියන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට මේ trend එක මෙතනින් බලා ගන්න පුළුවන්. සමහර තැන්වලදී outdoor living කියන එකට 126ක score එකක් පේනකොට අනිත් keyword එකට 65ක keyword score එකක් පේනවා. ඉතින් ඔයාලට පේනදී මේක සාමාන්‍ය trend එක කැඩෙන්නේ නැහැ. එක දිගටම යන එකක් තියෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ keyword එකෙත් සෑහෙන result එකක් ගන්න පුළුවන් අපිට eBay product research වල. ඉතින් eBayම නෙමෙයි. ඉතින් eBay විතරක්ම නෙමෙයි. Depop හරි වෙන ඕනම වාට කරන ඕනම platform එකකට මේක use කරන්න පුළුවන්. Shopify හරි ඕන එකක් තියෙනවනම්. හරි. දැන් මෙතනින් මේ keyword එක අපි අරගෙන බලමු මේ keyword එක කොහොමද කියලා ඉස්සෙල්ලා මේ keyword එක නිකන් අපි search කරලා බලමු AliExpress එකේ. මම මෙතනින් දාන්නම්. දැන් ඔයාලට පේනවා මේ keyword එකේ result එක. ඉතින් ඔයාලට මෙතනොත් හොඳ idea එකක් ගන්න පුළුවන් මොන වගේ keyword එකද අපිට හොඳ. මේ බලන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මේ වගේ හොඳ item තියෙනවා මේ. සාමාන්‍යයෙන් නිතර දෙවිලා අපි මේ වගේ item දකින්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වගේ හොඳ item එකක් set වුණොත් ඔයාලට පුළුවන් මේවත් eBay එකේ list කරලා බලන්න. නැත්නම් ඔයාලගේ මොන හරි online platform එකක් තියෙනවා නම් ඒක use කරලා බලන්න පුළුවන් මේකත් දාලා. හරිද? මේ ක්‍රමෙත් try කරලා බලන්න සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන් ඔයාට. අරගෙන අපිටත් කියන්න. හරි? ඉතින් ඔයාලට පේනවාද දැන් සාමාන්‍යයෙන් අපි බලමු මේකම තව සාමාන්‍යයෙන් top selling item උනත් මෙතනින් බලා ගන්න පුළුවන්. හරි? මේවා try කරලා බලන්න. මේ හොඳ දේවල් ටිකක් ඔයාලට කරගන්න පුළුවන්. දැන් බලමු ආපහු Pinterest එකට ගිහිල්ලා මෙතනදී දැන් ඔන්න මම මෙතනින් මේ ගත්තේ කොළ පාට යන keyword එකේ අදාළව topic එකක් අපි අරගමු. මෙන්න තියෙනවා. මෙතනින් මම මෙන්න මේක ගන්නම්. ඔන්නකට පේනවාද මෙතන එක එක විදිහේ pin ටිකක් තියෙනවා. මෙතනින් මම ගන්නවා මෙන්න මේ backyard කියන එක. backyard කියන එකට අපි ගිහිල්ලා බලමු. ඔන්න තියෙනවා මෙතන මෙන්න මේ keyword එක. මම මේ keyword එක මෙතනින් copy කර ගන්නවා. copy කරලා මේකත් අපි දෙමු AliExpress එකේ search කරලා බලමු. දැන් අපි බලමු. ඉතින් ඔයාලට වෙනදී සාමාන්‍යයෙන් හොඳ result එකක් ඇහිලා තියෙනවා මේ වගේ දේවල්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ දේවල් සාමාන්‍යයෙන් high end item උනත් ඔයාලට මෙතන research කරගන්න පුළුවන් මේ. සාමාන්‍ය විතර දෙවිලා අපි දකින item වලට වඩා වෙනස් විදිහේ search result ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මම මෙතනින් උදාහරණයක් විදිහට අරගන්නම්. අපි අරන් බලමු. මෙන්න මේක
මේ තියන්නේ මේ වන් සාමාන්‍යයෙන් මේ වගේ අයිටම් එකක් සාමාන්‍යයෙන් අවුට්ඩෝර් පැත්ත ටාගට් කරන කෙනෙක් නම් සාමාන්‍යයෙන් මේ වගේ හොඳ අයිටම් එකක් හොයාගෙන ඔයාලට ලිස්ට් කරන්න පුළුවන් eBay එකේ. හරි. ඉතින් හොඳට බලන්න මේ වගේ හොඳ රිසර්ච් මෙතඩ් තියෙනවා Pinterest එකේ. තව සෑහෙන්න තියෙනවා කතා කරනවා නම් මම තව එක රිසර්ච් මෙතඩ් එකක් ඔයගොල්ලන්ට දෙන්නම් අද. අපි ඒකට ගිහිල්ලා බලමු. දැන් ඔයාලට පුළුවන් ආපහු වාගේ Pinterest account එකට යන්න මෙන්න මෙතනින්. account එකට ගිහිල්ලා normally Pinterest එකේ ඉන්න search result එකත් අපි use කරන්න හදන්නේ. මෙතෙන් යන මම මේ search tab එක උඩ click කරනවා. මෙතන අපි type කරලා බලමු home and garden. ඔන්න දානවා මෙහෙම. දාලා මෙතන තියෙනවා search result එකේ your pins කියලා. ඒක උඩ මෙහෙම click කරලා ඔන්න මෙතන තියෙනවා search result එකට තියෙන your pins කියලා. මෙතනින් අපි ගන්නවා මෙන්න මේ boards කියන එක දාන්න. දාලා මේක සර්ච් කරන්න. දැන් ඔයාලට පේනවා මෙතන එක එක જાති බෝඩ්ස් පින් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට පේනද එක කැටගරි එකට දාලා කොච්චර පින් ප්‍රමාණයක් තියෙනවද කියලා මෙතන 2126ක් තියෙනවා. 1038ක් තියෙනවා. ඉතින් ඒ වගේ හොඳ පින් ටිකක් හොයාගන්න පුළුවන් ඔයාලට මෙතනින්. සාමාන්‍යයෙන් අපි බලමු මෙතනින් අපි ගමු මෙන්න මේ පින් එක. මෙන්න මේක ගමු. ඉතින් ඔයාලට පේනද මේ යන රිලේටඩ් පින් ටිකක් තමයි මේ තියෙන්නේ මේ කීවර්ඩ් එකට අදාළව. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මෙතනින් අපි කරන්නේ මේ තියෙන පින් එකට මෙහෙම ක්ලික් කරා. දැන් ඔයාලට පේනදී අලීසි එකේ search alisos by image දෙන්න පුළුවන්. මෙහෙම දෙන්න. දැන් ඔයාලට පේනද අපි දැන් ගත්තේ මේක. ඊළඟට search result ඇහිලා තියෙන වෙන එක. හරි. ඒ වුණාට කියලා ඒක ප්‍රශ්නයක් නෑ. සාමාන්‍යයෙන් ඔයාලා try කරලා බලන්න පුළුවන්. මෙතන සාමාන්‍යයෙන් ඒකම වෙන්න ඕනෙත් නෑ ළමයි ඈ. සාමාන්‍යයෙන් මෙතන ඒ වගේ හොඳ ප්‍රොඩක්ට් එකක් આવුත් ඔයාලට ඒක try කරලා බලන්න පුළුවන් මෙන්න මේ වගේ එකක්. මේ බලන්නකො සාමාන්‍ය මේ වගේ එකක් try කරලා බලන්න පුළුවන්. හරි. ඒ වගේම තව ඕන තරම් item තියෙනවා. ඔයාලට හොඳට හොඳ එකක් search කරලා බලලා ගන්න පුළුවන්. ඉතින් මේ බලන්න Christmas decoration එකක් තියෙනවා. ඉතින් ඔයාලට ඒ කාලේට දාන්න පුළුවන් හොඳ ප්‍රොඩක්ට් එකක් හොයා ගන්න නම් ඔයාලට මේ වගේ එකක් try කරන්නත් පුළුවන්. හරි. ඉතින් එක එක જાති item තියෙනවා. මම සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ item එකක් පොඩ්ඩක් ගන්න. මේක පොඩ්ඩක් හොඳයි. පට්ට ගණන් ඈ. සාමාන්‍ය high end type එක යන්නේ. මේ බලන්නකො මේ. try කරලා බලුවොත් ඔයාලට එක දිගටම high end කරන කෙනෙක් ඉන්නවා නම් ඔන්න මේ වගේ product එකක් දාලා try කරලා බලන්න පුළුවන්. හැබැයි cost එක නම් සෑහෙන වැඩි. හරි. දන්නවනේ. ඕන ක්‍රම ටිකක් කියලා දුන්නා. ඉතින් මේ වගේ high end type item හොයාගත්තොත් ඔයාලට eBay වල sale කරන්න sale නෑ අරක නෑ මේක නෑ කියනකට වඩා මේ වගේ දේවල් try කළොත් ඔයාලට සුපිරි match එකක් ගහන්න පුළුවන් Pinterest එක eBay එකයි සම්බන්ධ කරලා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාගේ දැනුමට ගොඩක් දේවල් එකතු වෙන්නේ නැති කියලා. මේ වගේ තව රිසර්ච් මෙතඩ් ගොඩාක් තියෙනවා ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඒ වගේ දේවලුත් එක්ක අපි ඉස්සරහටත් හම්බ වෙලා කතා කරමු මේ වගේ දේවල් ගැන. හරි. එහෙනම් ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙන Pinterest එක හරහා ලංකාවට සල්ලි ගේන්න පුළුවන් තවත් ක්‍රම ටිකක්. ඉතින් මේ වගේ දේවල් එක්ක අපි කතා කරනකම් දැනට ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe එකක් දාලා මේ වීඩියෝටත් like එකක් දාලා comment එකක් දාලා ඔයාගේ වටිනා comment එකක් දාලා මේක අනිත් අයට share කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් වීඩියෝ එකක් ඔයාලව හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් happy selling කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය වේවා.